මේ බලන්නකෝ කවුද එන්නේ කියලා. මේ තමයි කැනඩාවේ ඔන්ටේරියෝ ප්‍රාන්තයේ පමණක් ධාවනය වන ගෝ ට්‍රේන් එක. උදේ 6:52ට තමයි එන්න නියමිත. 6:50ට ආවා. 6:51ට දොරවල් ඇරියා. 6:52ට පිටත් වුණා. කාලගුණික, දේශගුණික හෝ කාර්මික ප්‍රශ්නයක් නැත්තං හරි වෙලාවටම එනවා. මේ තමයි පාකින් ලොට් එක. ඔයාගේ වාහනේ නොමිලේම නවත්තලා ඔයාට අවශ්‍ය ගමන යන්න පුළුවන්. මේ තමයි ඇතුළත. තට්ටු දෙකක් තියෙනවා. ගොඩක් වෙලාවට කෝච්චි පෙට්ටි 12ක් නැත්තම් 13ක් තියෙනවා. මේ තමයි ප්‍රධාන ස්ටේෂන් එක, යූනියන් ස්ටේෂන් එක. මේ ටීවී වල සඳහන් වෙලා තියෙනවා ඔයාට අවශ්‍ය කෝච්චිය කීයටද එන්නේ, කොතනටද එන්නේ කියලා. මේ තමයි ගෝ බස් එක. ගෝ බස් එකෙත් ගෝ ට්‍රේන් එකෙත් ආබාධිත අයටත් හොඳ සැප පහසුව යන්න අවස්ථාව ලැබෙනවා. ඒ පහසුකම නම් කැනඩාවේ හැම තැනකම වගේ දකින්න පුළුවන් සාමාන්‍ය දෙයක්. මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෝ ට්‍රේන් එක පිළිබඳව පොඩි හරි දැනුමක් ලබා දෙන්න හැකි වුණා නම් සතුටුයි. Thank you so much.